ඔයාලට අද වීඩියෝ එකෙන් අරන් ඉන්නේ මෙන්න මේ වගේ දෙයක් ongoing number කියන යාළුවනේ දැන් මෙතන ඊළඟට එන්න තියෙන වාහනේ අංක දැනගන්න ඕනේ කියන ඔයගොල්ලෝ අදහසක් ගන්න පුළුවන් මොකක්ද ඊළඟට එන වාහනේ ඕනම වාහනයක ඕනම MODLE එක ඩීටේල්ස් මෙතන තියෙනවා තියෙන යාළුවනේ මෙතන vehicle details හරි යාළුවනේ මේක ඇප් එක හරියටම පාවිච්චි කරන හැටි ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් අරන් එන්න හොඳ යාළුවනේ වීඩියෝ එක වීඩියෝ එක ස්කිප් කරන්න එපා හරියටම බලන්න හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් හොඳ යාළුවනේ වීඩියෝ එකට යන්න අයිබෝන් යාළුවනේ ඔන්න අදත් අපි ටෙක්නොලොජි සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලන්ට මම අද අරන් ඉන්නේ වාහන ගැන උනන්දුවක් තියෙන කට්ටිය වෙනුවෙන් තියෙන ඇප් එකක් ගැන කියලා දෙන්න. ඒ කියන්නේ යාළුවනේ දැන් වාහනයක් අපි ගන්න ගියොත් ඒක හොර එකක්ද ඔරිජිනල් රෙජිස්ටර්ඩ් එකක්ද ඒ වගේ දේවල් දැනගන්න පුළුවන් එන්ජින් නම්බර් කොටලාද අන්න ඒ වගේ නම් දේවල් දැනගන්න පුළුවන්. තවත් මේකෙන් පුළුවන් යාළුවනේ ඊළඟට එන්න තියෙන වාහනේ අංකේ පවා දැනගන්න. හොඳ යාළුවනේ අපි මුලින්ම වීඩියෝ එකට යන්න. මුලින්ම Play Store එකට ගිහිල්ලා ශ්‍රී ලංකා vehicle info කියලා ගහලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න නිසා ඕපන් කරගන්නවා. හොඳ යාළුවනේ මේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. ඒ වගේම දිගටම බලන්න ඕගොල්ලන්ට මේකේ වඩා සාර්ථක දැනුමක් ලබා ගැනීමට. හොඳ යාළුවනේ නම් වීඩියෝ එකට යමු. හරියටම ඕගොල්ලන්ට විස්තර දැනගන්න පුළුවන්. ඕගොල්ලන්ට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න ෆෝන් එකේ ඉඩ නැත්නම් හරි ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් මගේ තව වීඩියෝ එකක් තියෙනවා. ඒකත් මම දාන්නම් ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඕගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. හොඳ යාළුවනේ නම් වීඩියෝ එකට යමු. ඕපන් කරගත්තට පස්සේ යාළුවනේ මෙතන තියෙනවා MODLE Thavee එකේ ඔරිජිනල් ඇප් එක. මෙතන තියෙන ongoing number කියලා. ඒ කියන්නේ යාළුවනේ මෙතන දැන් ඊළඟට එන්න තියෙන නම්බරේ. ඒකට යාළුවනේ මෙතන උඩ ඒක ටච් කරාට පස්සේ තියෙනවා. දැන් ඔයගොල්ලෝ 3 wheel එකක් වගේ ගන්න ඉන්නවනේ. ඔයගොල්ලෝ අදහසක් ගත හැකි ඊළඟ තියෙන අංක කොහමද කියලා. ඒ කියන්නේ මේ 3 wheel කියන එක තියෙනවා. මම 3 wheel කියන එක ඔබනවා. 3 wheel කියන එක ඉපුවට පස්සේ යාළුවනේ මෙතනින් එන ongoing vehicle එක වෙනුවට අපිට එනවා next ongoing number කියලා. ඒ කියන්නේ ABU 8711. ඒ කියන්නේ යාළුවනේ ඊළඟට රිලීස් වෙන තියෙන වාහනේ අංකය තමයි ABU 8711. ඒක තමයි ඔයගොල්ලන්ට දැන් වාහනයක් ගන්නවා වගේ අදහසක් තියෙනවනේ. එතනදී යාළුවනේ ඒක බලා ගන්න පුළුවන් හරියට මොකක්ද කියලා. ආයෙ තව යාළුවනේ මෙතන මෝටර් සයිකල් තියෙනවා, කාර්, වැන් ඔක්කොම තියෙනවා. හොඳ යාළුවනේ ඊළඟට තියෙනවා මේකේ vehicle details කියලා. ඒ කියන්නේ යාළුවනේ වාහනයක තොරතුරු. දැන් අපිට මෙතන vehicle number එක තියෙන තැනට ගහන්න පුළුවන් අපිට තමන්ට කැමති වාහනයක්. මම ගහනවා මට මතක තියෙන වාහනයක නම්බරයක්. හොඳ යාළුවනේ දැන් මෙතන අංකේ ගහලා හරියටම කැපිටල් ගහන්න ඕනේ. ඊට පස්සේ ඊට කැලල ගහන්න ඕනේ. ඊට පස්සේ 90 කියලා ගහනවා. මම දැන් ඊට පස්සේ ගහනවා සබ්මිට් කියන එක. සබ්මිට් කියන එක ගිහුවට පස්සේ යාළුවනේ මෙතන ටිකක් කියලා ලෝඩ් වෙනවා. මේකට data connection එක ඕනේ. ඒ කියන්නේ යාළුවනේ දැන් මෙතන ඉඳන් ගිහුවට පස්සේ මෙතන එනවා AB ඕන කියන්නේ ඒක ෆිනන්ස් කරපු වාහනය නිසා LOLC මයික්‍රෝ ක්‍රෙඩිට් එකට තමයි නේම් එක තියෙන ඕන නේම් එක. ඒකට එන්ජින් නම්බර් එක තියෙනවා මෙතන. ඔයාලට මේ ඇප් එකත් එක්ක ඔරිජිනල් රෙජිස්ටර්ඩ් වෙලා තියෙන වාහනේ මෙතනයි ගන්න යන වාහනේ එන්ජින් නම්බර් සසඳලා බලන්න පුළුවන් මේක ඔරිජිනල් එකක්ද එන්ජිමක් තියපෙක ඉඳන් කොටපු එකක්ද කියලා. හොඳ යාළුවනේ මේක මොඩල් ට්‍රයිසිකල් ඒ කියන්නේ 3 wheel එකක්. මේක Piaggio 3 wheel එකක් මොඩල් එක AP. ඒ කියන්නේ යාළුවනේ මේක හැම විස්තරයක්ම වගේ හරියම දැනගන්න පුළුවන්. ඕනර්ගේ විස්තර පවා දැනගන්න පුළුවන්. මෙතන තියෙනවා යොමු කියලා. ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් ඩේට් එක කියන්නේ 2010 වාහනයක්.